අද අපි unbox කරන්න හදන Fantech HQ52s Tone Plus කියන මෙන්න මේ RGB gaming headset එක. ඉතින් ඔයාලා මගේ YouTube channel එක අලුත් කෙනා පළල දැන් රතු පාට subscribe button එක press කරන්න. ඊට එහා පැත්තේ bell icon එක all කරගත්තොත් තමයි මෙන්න මේ වගේ වීඩියෝ ඔයගොල්ලෝ ගාටම දිගටම ගෙන යන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි ඉක්මනටම unboxing වීඩියෝ එකට ගිහින් බලමු. අපිට දරස් එක මෙන්න මේ headset එක order කරාට පස්සේ අපිට දවස් 3කින් වගේ මේක අපේ අතට හම්බෙනවා අපේ ගෙදෙට්ටම ගෙනත් දෙනවා. ඉතින් අපිට ගෙනත් දුන්නාම මෙන්න මේ විදිහට මේක safely pack කරලා තමයි අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට පේනවා මේක safely pack කරලා තමයි දෙන්නේ. ඉතින් ඒ කවර ඉවත් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට අපිට ප්‍රධාන වශයෙන් ලොකුවටම බලා ගන්න පුළුවන්. මෙන්න මේකේ අපේ headset එකේ පින්තූරය මෙන්න මේ විදිහට තියෙනවා. ඒ වගේම මේකේ model number එක අපිට මෙන්න මේ විදිහට පහලින් සඳහන් වෙනවා. ඒ වගේම මෙතන මෙන්න මේ විදිහට මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් ටිකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ අතර අපිට බලා ගන්න පුළුවන් noise cancellation microphone එකකුත් මේකේ අඩංගු වෙනවා කියලා. ඉතින් යටින් අපිට ආයේ model number එක බලා ගන්න පුළුවන් HQ52s Tone Plus gaming headset එක තමයි අපි ගාව තින්නේ. ඉතින් මේක RGB support කරන headset එකක්. ඉතින් මේ පැත්තෙත් ඔයගලන්ට මෙන්න මේ විදිහට මේකේ ස්පෙસિෆිකේෂන් බලා ගන්න පුළුවන්. මේ විදිහට අපිට ලොකුවටම අපේ headset එකේ ෆොටෝ එකකුත් ඉස්සර කිව්වා වගේම මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට box එකේ පැත්ත බැලුවොත් අපිට එක පැත්ත බැලුවොත් මෙන්න මේ විදිහට headset එකේම තමයි අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් box එකේ පිටිපස්සේ අපිට මේ QR code එකක් සහ මේකේ අඩංගු ස්පෙસિෆිකේෂන් සහ අපේ headphone එකේ ෆොටෝ එකක් ඉස්සෙල්ලා වගේම බලා ගන්න පුළුවන්. උඩින් Fantech logo එක තියෙනවා. මේ විදිහට model number එකත් මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. එහෙම නැත්නම් model name එක අපිට බලා ගන්න පුළුවන්. ඉතින් Fantech කියන්නේ ගොඩක් හොඳ brand එකක්. ඉතින් අපි දැන් මේක unbox කරන් බලමු. මේ පැකේජ් එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට පෙට්ටිය අරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේකේ අපේ headset එක ප්‍රධාන වශයෙන් මෙන්න මේ විදිහට ඒකත් කවර් එකක් ඇතුලේ safely pack කරලා තමයි මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේක එළියට ගත්තට පස්සේ ඉතින් අපි දැන් මේකේ headset එක එළියට අරන් බලමු මේ කවර් ඇතුලේ මොනවද headset එකට අමතරව තියෙන්නේ කියලා. ඉතින් අපිට පෙට්ටිය ඇතුලේ මෙන්න මේ විදිහට warranty card එක සහ පොඩි කේබල් වගේක් අපිට ඒකේ බලා ගන්න පුළුවන් අපිට මේකට අවශ්‍ය වෙන. ඉතින් අපි දැන් මේකෙන් අපේ headset එක එළියට අරගමු. ඉතින් ඔයගොල්ලන්ට පේනවා මේකත් safely pack කරලා තමයි අපිට මේක දරස්යෙන් එවන්නේ. ඉතින් අපි headset එක එළියට ගත්තට පස්සේ මෙන්න මේ වගේ ලස්සන headset එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේකේ හම්බ වෙනවා අර ඉස්සලගේ වගේ පෙට්ටිය ඇතුලේ converter එකක්, ඒ වගේම warranty card එකක් වගේම manual එකකුත් අපිට මේකෙදි බලා ගන්න පුළුවන්. මේ කේබල් එක ඕන වෙන්නේ ඔයාගේ එක lap එකක් නම් එහෙම නැත්නම් ඔයාගේ PC එකක් නම් අපේ කේබල් එකේ මයික්‍රොෆෝන් එක මෙන්න මේ විදිහට අපිට එන කේබල් එක ඔතන ප්ලග් කරලා ඊට පස්සේ වෙනම මයික්‍රොෆෝන් එක සහ ඔඩියෝ එක අවුට්පුට් එක අපිට වෙනම ලබා ගන්න පුළුවන් PC එකට ගහලා. ඉතින් මේ තියෙන්නේ warranty card එකසලගේ වගේ. මේ තියෙන්නේ පොඩි මැනුවල් එකක් අපිට හම්බෙලා තියෙනවා. මං හිතන්නේ මේ headset එකක් වගේ දෙයකට මැනුවල් එකක් එච්චර වැදගත් වෙන්නේ නැහැ කියලා මං හිතන්නේ. මේකෙත් අපිට ස්පෙસિෆිකේෂන් බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු තව මොනවද මේකෙත් සඳහන් වෙන්නේ කියලා. ඔයාලට වෙනවා ඒකෙත් RGB දිනවා කියලා ඒ දේවල් ටික තියෙනවා. ඉතින් මෙන්න මේ තමයි අපේ headset එක අපිට ලැබෙන පොඩ්. මේක USB port එකෙන් තමයි අපේ headset එකේ light ඔක්කොම පත්තු වෙන්නේ. ඒ වගේම මෙන්න මේ port එක තමයි අපිට headset එකට plug කරන්න දෙන්නේ. කියන්නේ headset එකේ audio port එකට මේ port එක plug කරගන්න ඕනේ. ඉතින් ඔයාලට වෙනවා මෙන්න මේ විදිහට මම මේක plug කරගන්නම්. මේ විදිහට ඔයගොල්ලොත් මේක ප්ලග් කරගන්න. ඊට පස්සේ තමයි අපිට මේකෙන් ඔඩියෝ එක ගන්න පුළුවන් වෙන්නේ. හරි මෙන්න මේ විදිහට තමයි අපිට මේක ප්ලග් කරගත්තාට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට පේනවා මේක ඔයගොල්ලෝ ෆික්ස් කරගන්න ඕනේ ඇතුළටම උපරිම. ඊට පස්සේ අපිට මෙන්න මේ විදිහට මේකෙන් මයික්‍රොෆෝන් කේබල් එක සහ ඔඩියෝ කේබල් එක බලා ගන්න පුළුවන්. අපි දැන් මේක අපේ PC එකට ප්ලග් කරගෙන බලමු. ඉතින් මෙන්න මේ විදිහට අපිට තියෙන මේක අරගෙන මෙන්න මේ විදිහට මෙතන ඔයගොල්ලන්ට පුළුවන් පොඩි logo එකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට මේකේ microphone logo එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ port එක අපිට වෙනවා headphone logo එක. ඉතින් ඔයගොල්ලෝ මේක හරියටම PC එකේ headphone port එකට සහ audio port එකට සහ microphone port එකට සම්බන්ධ කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන්නේ අපේ USB port එක, USB cable එක අපේ PC එකේ තියෙන USB port එකට plug කරගන්න තමයි අපිට තියෙන්නේ. එතකොට කෙලිම අපේ headphone එකේ RGB lighting ඔන්න. I think මේ RGB light වල කියන්න දෙයක් තියෙනවා. අපිට control කරන්න බෑ. අපිට ඕන විදිහට ඒක automatically පත් වෙන RGB light ටිකක් තමයි මේක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඉතින් මේක අපිට පාට කීපයක් බලා ගන්න පුළුවන්. මං හිතන්නේ ඔයගලන්ට එච්චර පැහැදිලිව මේ වෙලාවේ මේ පාට ටික පේනවා කියලා. ඒකට හේතුව මම ෆෝන් එකේ light එක on කරලා තමයි මේ වීඩියෝ එක record කරන්නේ.
ඉතින් අපි මං ඉස්සරහට ඔයගලන්ට පෙන්නන්නම් මේකේ ලයිට්නින් හොඳට කොච්චර සුපිරි ලයිට් එකක් මේකේ තියෙනවද කියලා RGB ලයිට් එකක්. ඉතින් මෙන්න මේ විදිහට ලස්සන හෙඩ්ෆෝන් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගලන්ට මෙන්න මේ විදිහට තමයි මේ හෙඩ්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් මේ හෙඩ්ෆෝන් එක අපිට මෙන්න මේ වගේ L අකුරක් තියෙන කොටසක් තියෙනවා. අපිට පුළුවන් මේකෙන් මෙන්න මේ විදිහට මේක ඇඩ් කරලා අපිට පුළුවන් මෙතනින් මේ විදිහට හෙඩ්සෙට් එක අපිට අවශ්‍ය ගන්නට රීසයිස් කරගන්න. ඒ කියන්නේ අපේ ඔළුවේ සයිස් එකට මේක මෙන්න මේ විදිහට හදා ගන්න පුළුවන්. මම මේක දෙපැත්ත මෙන්න මේ විදිහට මේක හදා ගන්නවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ හෙඩ්සෙට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ පිටිපස්සේ මෙන්න මේ විදිහට මෙතන මයික්‍රොෆෝන් එක බලා ගන්න පුළුවන්. අපේ ගානට කට ගාවට මේක අපිට හදා ගන්න පුළුවන්. ඉස්සරහට මෙන්න මේ විදිහට noise cancellation විශේෂයෙන්ම noise cancellation මයික්‍රොෆෝන් එකක් තියෙන්නේ. ඉතින් මේකේ පිටිපස්සේ මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් මෙතන මේ volume rocker එකක්. ඉතින් මේ volume control එකෙන් අපිට පුළුවන් මේ විදිහට පහළට කරකවද්දි volume එක වැඩි වෙනවා. උඩට volume rocker එක කරකවද්දි මේකේ volume එක අඩු වෙනවා. අපිට මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා මෙන්න මේ විදිහට ලස්සන headset එකක් තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේ මගේ දැන් මේ රෙකෝඩ් වෙන මයික්‍රොෆෝන් එකේ සහ අපි මෙන්න මේ Fantech headset එකේ තියෙන මයික්‍රොෆෝන් එකේ quality එක. දැන් මේ ඔයගලන්ට අහගන්න ලැබෙන්නේ මම වීඩියෝ රෙකෝඩ් කරන්න පාවිච්චි කරන මගේ ෆෝන් එකේ මයික්‍රොෆෝන් එක. ඉතින් මේකත් සාමාන්‍ය තරමක හොඳ quality එකක් තියෙනවා. හැබැයි noise cancellation පහසුකම නම් මේ ෆෝන් එකට නෑ. දැන් අපි බලමු මගේ headset එකේ mic එකේ quality එක. දැන් මේ වාට අහගන්න ලැබෙන්නේ මගේ headset එකේ මයික්‍රොෆෝන් එකේ quality එක. ඉතින් ඔයාලට පේනවා මේක සමහර විට අර මයික්‍රොෆෝන් එකට කියන්නේ මම වීඩියෝ රෙකෝඩ් කරන්න පාවිච්චි කරන මයික්‍රොෆෝන් එකට වඩා යම් කිසි quality එකක් තියෙනවා. ඒ වගේම මේකේ noise cancellation පහසුකම තියෙන නිසා දැන් ඔයාලන්ට කලින් audio clip එක ඇහුණ අනවශ්‍ය sounds එහෙම එන්නේ නැහැ කියලා මම හිතනවා. මේ මයික්‍රොෆෝන් එක content creators ලට gamers ලට ඒ වගේම online class කරන ගුරුවරුන්ට පාවා මෙන්න මේ headset එක ගොඩක් වැදගත් වෙනවා. ඇත්තරම ගොත් මේ මයික්‍රොෆෝන් එක noise cancellation කිව්වට noise cancellation බවක් අපිට හොයාගන්න නෑ. මම ඉස්සෙල්ලා කිව්වා noise cancellation ටිකක් අඩු වෙලා ගියා. පොඩ්ඩක් තමයි අඩු වෙලා තියෙන්නේ. ඉතින් මොකද මේක headset එකක් ගාද්දි එච්චර mic එක ගැන හිතන්නේ නෑ. හැබැයි මේකේ sound quality එක නම් උපරිම තියෙනවා. ඔයගලන්ට ඕන තරම් සුපිරි sound experience එකක් මෙන්න මේ headset එකෙන් පාවිච්චි කරන්න පුළුවන්. ඉස්සෙල්ලා කිව්වා වගේ gamers ලට ගුරුවරුන්ට වගේම video editors ලට මෙන්න මේ මයික්‍රොෆෝන් එක වගේම මේ headset එකත් ගොඩක් වැදගත්. ප්‍රධාන වශයෙන් මේ headset එක තමයි ඔයාලට ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් ඔයාලා දැන් මේ මයික්‍රොෆෝන් එක set up කරගන්න ඕනේ. කියන්නේ මේකේ තියෙන මයික්‍රොෆෝන් එක එක සැරේ අපි කේබල් එක ගැහුවා කියලා සමහර PC වලට මේක connect වෙන්නේ නැහැ. මේ මයික්‍රොෆෝන් එක විතරක්. ඉතින් ඔයගොල්ලෝ මේක set up කරගන්න නම් මුලින්ම අපේ control panel එක open කරගන්න ඕනේ මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන තියෙනවා hardware and sound කියලා ඔයගොල්ලෝ එන්නේ ඒක උඩ එක සැරයක් click කරන මෙන්න මේ විදිහට. ඊට පස්සේ මෙතන sound කියන option එක click කරගන්න ඕනේ. මෙතන අපිට මේ විදිහට අපේ ස්පීකර්ස් බලා ගන්න පුළුවන්. මේ විදිහට අපේ මගේ හෙඩ්ෆෝන් එක සහ දැන් ස්පීකර් එක මෙතනින් අපිට බලා ගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතන යන්න ඕනේ මේ රෙකෝඩින් කියන බටන් එකට ඒක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන අපේ දැන් මම කතා කරන මයික්‍රොෆෝන් එක සහ මගේ හෙඩ්සෙට් එකේ මයික්‍රොෆෝන් එකත් ඔයගොල්ලන්ට උඩින් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ හෙඩ්සෙට් එකේ මයික්‍රොෆෝන් එක මෙන්න විදිහට සිලෙක්ට් කරලා
මෙතන තියෙන මේ configure කියලා බටන් එක එක සැරයක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතන මේ setup microphone කියන බටන් එක ක්ලික් කරන්න. එතකොට මෙන්න මේ වගේ තැනකට එනවා. මෙතන ඔයගොල්ලෝ දෙන්න ඕනේ මේ headset microphone කියන එකේ ටික් එක ඔටෝ වෙట్లా තිබ්බොත් එහෙම තියන්න. එහෙම නැත්නම් ඒ ටික් එක දාන්න. ඊට පස්සේ මෙතන මේ next බටන් එකක් තියෙනවා. ඒක ඔයගොල්ලෝ ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. මෙතනදිත් ඔයගොල්ලෝ මේක next කරගන්න. දැන් මෙන්න මේ වගේ තැනක් එනවා. ඒකට හේතුව වෙන්නේ මම මගේ default microphone එක විදිහට මෙතනින් select කරලා තින්නේ. කියන්නේ මෙන්න මෙතනින් select කරලා තින්නේ මගේ phone එකේ microphone එක නිසා. ඉතින් ඔයගොල්ලෝ එතෙන්දි කරන්න ඕන දේ අපි දැන් බලමු. දැන් ඔයගොල්ලෝ කරන්න ඕනේ එහෙම වුණොත් මෙන්න මේ microphone එක default දෙන්න. මෙන්න මේ විදිහට ඒකට default දුන්නාට පස්සේ ඔයගොල්ලෝ ගන්න ඕනේ මෙතන මේ setup microphone කියන එක click කරලා අර විදිහට next ගන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් එකේ මෙතනිත් ඔයගොල්ලෝ next ගන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ දැන් බලා ගන්න බලන්න මෙතන පොඩි තීරුවක් යනවා. මෙතනදී මගේ microphone එක මම කතා කරන දේ මෙතනින් ඇහෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ඊට පස්සේ next button එක මේ විදිහට නිල් වුණාට පස්සේ මේක එක සැරයක් click කරන්න. ඊට පස්සේ මේක finish කරගන්න. ඉතින් අද වීඩියෝ එකේ මම ඔයාලට ගෙනාවා Fantech HQ52s Tone Plus කියන මෙන්න මේ RGB gaming headset එකේ unboxing එකක් සහ quick review එකක්. අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ? අනිවාර්යෙන් ඔයාගේ අදහස පළල comment section එකෙන් comment කරන්න. එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඕගලන්ට සුබම සුබ දවසක්.